ආයුබෝවන් යාළුවනේ, අද ඔයගොල්ලන්ට සැලූන් ගැන, ලංකාවෙම සැලූන් එකක් ගැන කියන්න තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. මේ සැලූන් එක කරන්නේ අපේ ලංකාවෙම කොල්ල සෙට් එක. හරිද? ඒ ගැන කතා කරන්න තමයි අද අපි අද ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ ගාව. අද සැලූන් එක තියෙන්නේ ජහරාවල, ජසරියාවල තමයි මේ සැලූන් එක තියෙන්නේ. එන්න අපි ඇතුළට ගිහලා බලමු මේ සැලූන් එක. මේක අපේ ලංකාවේ කොල්ල සැලූන් එක තියෙන මේගොල්ලෝ මේ සැලූන් ගැන වැඩි විස්තර දැන් ඒගොල්ලොම කියයි ඕගොල්ලන්ට. අපේ යාළුවෙක් තමයි මේකේ ඉන්නේ. හැමෝම එන්න මේකට ඇවිල්ලා ඕගොල්ලෝ අවශ්‍ය විදිහට කොණ්ඩ කපා ගන්න පුළුවන්. හැමෝම එන්න. ඒගොල්ලෝ දැන් අස්සලාමු අලයිකුම් හබීබි, කොහොමද? හොඳින් ඉන්නවද? අපි දැන් අලුතෙන්ම ජහරා සුක් ගසරියා එකේ ඕපන් කරපු සැලූන් එක ගැන පොඩ්ඩක් විස්තර කරන්න තමයි අපි මේ වීඩියෝ එකේ ආවේ. අපේ ඒ වැඩි විස්තර ටික ඔක්කොම අපේ සහෝදරයා පැහැදිලි කරයි. ආයුබෝවන්, ශාකිර් තමයි මේ සැලූන් එකේ අධිපතියා, අයිතිකාරයා. ඉතින් මේ ඉන්නවා වැඩ කරන මල්ලි. උදේ ඉඳලා මෙයා ඉන්නවා. දිනේෂ් අපේ ආදරණීය සහෝදරයා. ඔයාලා දන්නවා ශ්‍රී ලංකන් බාබර්ස්. මම උදේ මගේ ෂොප් එක තියෙන සිටි එකේ. මම රාත්‍රී 10 ඉඳලා පාන්දර 1 වෙනකල් මෙතන ඉන්නවා. ඔයාලාට අවශ්‍ය කරන සියලුම රූපලාවණ්‍ය කටයුතු මේ ස්ථානයෙන් කරගන්න පුළුවන්. පොඩි ගැහැණු පිරිමි ළමයින්ගේ කොණ්ඩ කපන කටයුතුත් අපි මේ ස්ථානේ කරනවා. කිසි ගැටලුවක් නෑ. සම්පූර්ණ වගකීම් මම දරනවා. සියලුම රූපලාවණ්‍ය කටයුතු ඔයාලාට අවශ්‍ය කරන ඇඩ්වාන්ස් හෙයාර් සිස්ටම් ඉඳලා හැමදේම මේ ස්ථානයෙන් ගන්න පුළුවන්. වැඩි විස්තර දැනගන්න ඕන නම් ඔයාලාට මේ අංකයට කතා කරන්න පුළුවන්. තිරේ දිස්වන අංකයට කතා කරලා අපේ ලොකේෂන් එක අරගෙන ශ්‍රී ලාංකික හැමෝම එන්න කියලා ආරාධනා කරනවා.